ශිෂ්‍යත් විභාගෙ පොතේ ඉවර වුණා විතරයි නේද? ගිය ඉරිදා ප්‍රශ්න පත්‍රයේ තිබුණා. ඉතින් ශිෂ්‍යත් විභාගෙන් පස්සේ පුදුමාකාර ප්‍රශ්නයකටයි අපි දැන් මුහුණ දෙන්නේ. ඉතින් මයි පුතාටත් තේරෙනවා ඇති, මයි පුතාත් දන්නවා ඇති ප්‍රශ්න පත්‍රයේ දැන් තියෙන ආරවුල. ඉතින් විශේෂයෙන්ම ප්‍රශ්න පත්‍රයේ ලියපු දරුවන්ට වෙච්ච ලොකුම අසාධාරණයක් පොතේ ඉතිහාසයේ මේ වෙනකොට මේ වගේ සිද්ධියක් වෙලා නැහැ. ඉතින් මේ පාර අපේ පුංචි පුතාලට දුවලට විශාල අසාධාරණයක් සිද්ධ වෙලා තියෙන. ඉතින් අනිවාර්යයෙන්ම මේ ගැන විශේෂ පියවරක් ගත යුතුමයි. මොකද මේ විදිහට ශිෂ්‍යත් විභාගයත් මංකොල්ල කනවනම් නේද? අපි කොහොමද මින් ඉදිරියට විශ්වාසවන්තව විභාගයට මුහුණ දෙන්නේ? මොකද ඊළඟට මයි පුතාලා තමයි ඉන්නේ ශිෂ්‍යත් විභාගේ ලියන්න. ඔයාලා ශිෂ්‍යත් විභාගේ ලියනවා නම් නේ මේ වෙච්ච අසාධාරණයට ස්ථීරසාර විසඳුමක් අත්‍යවශ්‍යයි. නැත්නම් අපි මේ වෙන මහන්සියේ ප්‍රතිඵලයක් නැහැ නේ. අවුරුදු 3 සමහර විට 2 වසර ඉඳන් අහිංසක දෙමව්පියෝ තමන්ගේ දුව දරුවෝ මහන්සි කරවන්නේ මේ අහිංසක බලාපොරොත්තු මුදුන්පත් කර ගැනීමට. ඉතින් දීර්ඝ කාලයක් මෙච්චර මහන්සි වෙලා එක පැත්තකින් කාලය, අනිත් පැත්තෙන් මුදල්, අනිත් පැත්තෙන් මයි පුතාලගේ අහිංසක ළමා කාලේ නේ මේ හැම දෙයක්ම කැප කරලා යම් බලාපොරොත්තුවක් නිසානේ මෙච්චර මහන්සි වෙන්නේ. එතකොට අවසාන මොහොතේ මේ වගේ ඛේදනීය දෙයක් වාර්තා වුණාම අපි හැමෝම බලන් ඉන්නවා මේකට දෙන විසඳුම කුමක්ද? මේ වගේ සිද්ධියක් වෙන්න පුළුවන් නේ. මේ වගේ දේවල් පුතේ සමාජයේ වෙන්න පුළුවන්. හොරකම කියන දේ හැමතැනම තියෙනවානේ නේ. රටක් අරාජික වෙනකොට, රටක් විනාශ වෙනකොට හොරකම කියන්නේ සාමාන්‍ය දෙයක්. ඉතින් එහෙම තැනකට තමයි දැන් මේ රට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ රට ඉක්මනින්ම මේකෙන් මුදවා ගන්න ඕනේ, වෙනස් කරගන්න ඕනේ. නැත්තම් අපි හැමෝටම වෙන්නේ ලොකු අසාධාරණයක්. ඉතින් මේකේ පැහැදිලිවම පුතේ මේකේ චෝදනාව එල්ලවන්නේ වත්මන් ආණ්ඩුවට. මොකද ප්‍රශ්න පත්‍රයක්වත් රැකගන්න ශක්තියක් නැතිකම තමයි වෙලා තියෙන්නේ නේ. සමාජයේ හොරු ඕන තරම් ඉන්නවනේ. ගුරු හොරු ඉන්නවා, සාමාන්‍ය හොරු ඉන්නවා, කම්බ හොරු ඉන්නවා, විවිධාකාරයේ හොරු ඉන්නවා. ඉතින් මේවැන් ප්‍රයෝජනය ගන්න බලාගෙන තමයි ඉන්නේ. ඉතින් ආණ්ඩුවක් තියෙන්නේ මේක ආරක්ෂා කරගන්න නේ. ජාතික විභාගයක ප්‍රශ්න පත්‍රයක් රැකගන්න බැරි නම් පවතින ආණ්ඩුවකට ඒකේ චෝදනාව අංකික ඔවුන්ට තමයි පුතේ මේ චෝදනාව එල්ලවන්නේ. ඉතින් මම නම් කියන්නේ මේ එල්ල වුණ චෝදනාව ඉතාමත්ම බරපතලයි, නිවැරදි කරන්න බැරි චෝදනාවක්. මොකද කාලය ආපස්සට ගන්න බෑ. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ චෝදනාවට ලක් වූ පුද්ගලයන්ට නීති ක්‍රියාත්මක විය යුතුයි. අනිවාර්යයෙන්ම මේක ඇත්ත නැත්ත හොයන්න ඕනි. ඇත්ත නැත්ත හොයලා ඒක වැරද්දක් ඇත්තටම වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම උපරිම දඩුවමක් ලබා දිය යුතුයි. මොකද මේ හොරකම සුළුපටු හොරකමක් නෙමෙයි, මිනිස්සුත් එක කරන මේ ගනුදෙනුව අති බරපතල කාරණාවක්. මොකද භාණ්ඩයක් හොරන් කරා නම් පොතේ භාණ්ඩය හොයලා දෙන්න පුළුවන්. මේක එහෙම හොරකමක් නෙමෙයි, මේක මහා පුදුමාකාර මංකොල්ලයක්, හොරකමක්. නිසා මේකට නීති පවා හදන්න ඕනේ, දැඩි දඩුවම් දෙන්න ඕනේ. වගේමයි විශේෂ මතක් කරනවා මේකට වග කිය යුතු ආයතන, ඒ නිලධාරියෝ අනිවාර්යෙන් ඉල්ලා අස්වෙන්න ඕනේ. මොකද එහෙම වගකීමක් ගන්න බැරි නම් ඒ තනතුරු දරන එකේ ප්‍රයෝජනය කුමක්ද? මේ රටේ අහිංසක දරු මිනිස්සුන්ගේ බදු මුදල් අරගෙන ඔවුන් පඩිගන්නේ මොකටද? ඒ වගකීම ඔවුන්ගෙන් ඉස්ත වෙලා නැහැ. අනිවාර්යයෙන්ම අධ්‍යාපන අමාත්‍යාංශය, ඒ වගේ විභාග දෙපාර්තමේන්තුව, එහි ඉහළ නිලධාරීන් අනිවාර්යෙන් ඉල්ලා අස්විය යුතුයි. ඒ වගේමයි රටේ ජනාධිපතිවරයෙක් ඉන්නවා, අගමැතිවරු ඉන්නවා, අධ්‍යාපන ඇමතිවරු ඉන්නවා. ඔවුන් සියල්ලක්ම මේ චෝදනාවට අනිවාර්යයෙන්ම එකසේ එල්ල වෙනවා. මොකද ඔවුන්ට කියන්න බෑ අපි දන්නේ නැහැ කියලා. ඔවුන්ගේ වගකීම තමයි මේ ජාතික විභාග ආරක්ෂා කරන එක. ඒක ලැබිලා නැහැ. මොකද ආණ්ඩුවක් තියෙන්නේ රටේ ආරක්ෂාවට, ජාතික ආරක්ෂාව, ආර්ථිකය, සමාජයේ සංස්කෘතික රැකගන්න තමයි ආණ්ඩුවක් තියෙන්නේ. ඉතින් ඒක ඔවුන්ගෙන් වෙන්නේ නැහැ. ඒ නිසා ප්‍රධාන වශයෙන් ඔවුන්ට මේ චෝදනාව එල්ල වෙනවා. ඒ වගේමයි හොරකම් කරපු අයට දැඩි දඩුවම් දෙන්න ඕනේ. ඒක නිසා අපි විමසිල්ලෙන් ඉන්නවා. අනිවාර්යෙන් මේකට පුතේ නීති ක්‍රියාත්මක විය යුතුයි. එහෙම නොවුනොත් එහෙම අපි සමාජයක් විදියට දැඩි බලපෑමක් එල්ල කරනවා මේක නිවැරදි කර ගැනීම සඳහා. ඉතින් දැනටමත් අපි ගුරුවරු ඇතුළු දෙමව්පියෝ එකමුතු වෙලා ඉන්නවා, එකරාශිය වෙලා ඉන්නවා. දැවැන්ත වැඩපිළිවෙලකට ඉක්මන් විසඳුමක් මේකට දුන්නේ නැත්නම්
එකේ කතා කියනවා ප්‍රශ්න තුනක් අයින් කරනවා එහෙම බෑ, ආය විභාගේ තියෙනවා එහෙම බෑ. මේකට ස්ථිරසාර සාධාරණ විසඳුමක් අපිට ඕනේ. එක එක අයට එක එක කතා කියන්න බෑ. නිසා අපි අනිවාර්යෙන් මේ ගැන විමසිල්ලෙන් ඉන්නේ. ඊළඟට අලුත් ආණ්ඩුවක්ගේ ඒ ආණ්ඩුවට තයි බලපෑම් කරනවා. මේකට ස්ථිරසාර විසඳුමක් ඕනේ. හොර කපන දඩුවමක් වගේම මේ පුංචි දරුවන්ගේ හිත් රිදෙව්වාට සහ අසාධාරණ ලක්විච්ච මේ සමාජෙටම සාධාරණයක්. ඒ වගේමයි අනාගත විභාග ගැන අපිට විශ්වාසයක් නැහැ. එහෙම දෙයක් වෙලා තියෙනවා. ඒක නිසා මේකට ගෑවිච්ච සිල්ම දෙනාට දඩුවන් ලැබිය යුතු. ඒක නිසා මයි පුතාලා කිසිම වෙලාවක පුතේ දුක් වෙන්න එපා. ඔයාගේ ඉලක්කය ඊළඟ අවුරුදු ශිෂ්‍යත්ව විභාගය. නිසා ඒක නිවැරදිව කලට වේලාවට තියයි. ඒක නිසා මයි පුතා දැන් වෙච්ච සිදුවීම් ගැන කිසිසේත් දුක් වෙන්න එපා, කනගාටු වෙන්න එපා, බලාපොරොත්තු කඩා වට ගන්න එපා. අපේ ඉලක්කෙට අපි යම් පුතේ කාලයා විසින් මේ සියල්ලක්ම නිවැරදි කරලා දෙයි. මොකද ස්වභාව ධර්මයක් මේ විශ්වයේ තියෙනවානේ. අනිවාර්යෙන්ම මයි පුතාලට සාධාරණයක් ඉෂ්ට වෙයි. අපි ඒ වෙනුවෙන් අනිවාර්යෙන්ම නොබියව පෙනී සිටිනවා. මොකද අපිට උගන්වන්න අයිතියක් තියෙනවනම් මයි පුතාලට වෙච්ච අසාධාරණයට පෙනී ඉඳත් අපිට අනිවාර්යෙන්ම අයිතියක් තියෙනවා. ඒක කතා දෙකක් නේ. අපි ඔයගොල්ලෝ වෙනුවෙන් හැමදාමත් ඉන්නවා.